आई गोवान पुते वायुगोले इस तरह टिका गैस आती है इग्नेक है ना इबरा कला गैस आती है अपने मापेरा सिंह को तीन बार कोई जने अपने डर इटा खाली नहीं आती है पांते करने बैठना नहीं तुम वर्बुद्ध या किंदा नहीं है ये तो कोटा इतनी मैं वायुगोले इस तरह वाले उष्णते आप पीटने विनाश सिंह में तमें आप डिगान कता करने दिए ने पिटू दिस देख मगे नाम पिटू दिस देख वो बोलोगे ये आसान नहीं पिटुआ कहती ओ किया ने कहा उदाहरण और हाँ चमक नेगेटिव हाइंग की वन बुते नहीं है क्या नहीं वायुगोले इस तरह वाले उष्णता आप इतने बिना स्वी में क्या दिए वायुगोले तुला आप जीवित है ना जीवत बड़ा जीवत तो नहीं इस तरह परे वन में वनु ये परिवर्तन गोली है परिवर्ती गोले आई बाला की अन्नों ने परिवर्ती गोले ये लटे अनामिते एक शत्रु आप इतने ने कुमार के सिद्धि हाँ अत्तरा मेरी मैं कित पड़ी थी अदान नूरे लिए बंडार लोगे पैसे का ट्रिप पैक करना कोट है इन्हें ना रास्ते वैडी बनाओ तो सीतल वैडी बनाओ सीतल वैडी बनाओ ये भी तरह नहीं मैं खांदे का मुको वैन नहीं खांदे का आवे अगुल वैटे ना तो बुते खांदे का अन्न ना रे अगुल वैटे ना वाकी लगी ना ब्लॉक के ना वाकी बनो एक अट हेतु वायुगोलीय पीड़ने अडुए ना इन्ने ये लते अन्ने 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 वायुगोलीय पीड़ने अडुए ना और रंगी नक्कले हम किया ना देखो हरे अभी बालू में उतना थी ना वाकुआ नगर या कोलंबा उन्नत आंश है मुदु मट्ट में इधर मीटर एक का सामान्य उष्णता सेल्सियस से का विषय आता है दशम आता है पीड़ने मिलीबार वाली मानी इन्ने एक दस एकसीय दाह वेडी ने अभी एकाक गम एकाक सलाह कलिम महानुवर उन्नत आंश है पांच ही है कालिंद वाड़ा वेडी ने नुवर लिया एक दस अदसी है टाटा इन्ने ने वेडी ने इन्ने ने ना मैं अभी कहता करा उसे इन्ने ने मनावे ने कर वेडी ने पीली कहता करा इलाक ना भी करना वा उष्णत कोलंब सेल्सियस का विषय आता है दशम आतराई महानुवर विषय आतराई दशम आया नुवर एलिया पहाड़ वाय दशम नाम है इन्ने ना कांडू करे टे आना गोटा उष्णत इन्ने ना मुकदमे ने बुते अडवे तेरना अडवे ना इलाक ना सामान्य पीड़ने का कहता करा मेरी बार वाली मानी ने हरे कोलंब मेरी बार इत्तास एकसीय दहाई महानुवर टे आदि नामसीय पनासाय डिगा कडवे ला नुवर एलिया दी आटासीय दहातु ena kandukareta yanne yanne innena peedane mokada wenne puthe adu wenawa ne samanya vayu goliya peedane adu wenawa dine dam den mata kiyanne ko deweni session ekedi api mokadda karanna paadu mama hita gana hitiye kema paadu karanna ha kema paadu karanna hawda ha sir ha sir ekkaramu ne ehema ne ehema mamme nikan mage adas kiwwe me අබැයි රූප කොළ ටිකක් එහෙම ඔයා ගන්න ඕනේ කැම ජාති ගොඩක් එහෙම ඔයා ගන්න ඕනේ කැම ජාති කියන්නේ ඇත්තේ ඔය මලවන්නේ පාපුතේ බත් ඇට එහෙම අලවලා පාම් පෙති අලවලා එහෙම කරන්න එපා පුතේ නැත්තම් අලවයි පුතේ මස් කෑලි එහෙම අලවලා දියේ පුතේ මාළු පෙති එහෙම එපා හරිද ආහාරයක පටන් ගමුද අපි ටික වෙනස් නෑ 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 දෙවියන් සර්ගේ සිග්නල් ප්‍රොබ්ලම් එකක් ඔව්වනේ මගේ විතර නෙමෙයි ගොඩක් අයගේ මේ ප්‍රශ්නයක් තියෙනවා මේ අවුල් තියෙනවා ඉතින් මංගල වීඩියෝ එක දාන ඉඳලා ලොකු අවුලක් හිතන්න එපා කියන්න ඔමෙත් මා සිතුමිය ඔමෙත් මා කියන්න මේ මං දැන් ලොබුනේ සර් මේ මොකද කරේ පිටු එකමාරක් ඉදිරියට තියන්න පුතේ සේ බොරු කියන්න එපා මොකද ලිවේ නෑ දිනේ දාන්න සේ මේ ළමයි තමයි කිව්වේ පිටු එකමාරක් ඉදිරියට තියමු කිය මං කව පව් එහෙම කියන්න ඕනේ නෑ අලුත් පාඩමද නෑ නෑ අලුත් එක නෑ පාඩම එක පුතේ වායි ගෝලේ සර් උඩට යන්න යන උෂ්ණත්වය අඩු වෙන්නේ ඇයි? ආ උඩට යන්න යන උෂ්ණත්වය අඩු වෙන්නේ ඇයි? පීඩනය අඩු වෙන්නේ ඇයි? කාට හරි ඒ ගැන අදහසක් තියෙනවද? ආ සර් අර හරි අන්න හරි කියන්න බඩේ ඉන්න මම දෙන්න. හරි මට රේස් හෑන්ඩ් දාන්න. රේස් හෑන්ඩ් දාන්න කවුරු හරි අදහසක් තියෙනා ඉන්නවද? රේස් හෑන්ඩ් දාන්න. නෑනේ කවුරුත්. මේ මේ නුවන් නම් කියන්න නුවන් ඉස්සෙල්ලා ඉස්සුවත්. නුවන් කියනකො හයි. අඩුවෙන් ඇයි කියලා අහන්නේ ඇයි කියලා මී අර මැදි ගෝලේ නිසා නෑ අපි එහෙට යන්නේ නෑ අපි පරිවර්ති ගෝලේ නින්නේ පරිවර්ති ගෝලේ නින්නේ ආ මේ වගුව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව එක පුතේ තාම මේක තේරෙන්නේ නැහැ උෂ්ණස්තේ ඉන්න මම තේරෙයිද දන්නේ නැහැ මම නිකන් කියලා දෙන්න ආ කියලා දෙන්න ඇයි උෂ්ණත්වය අඩු වෙන්නේ කියලා
තේරෙද නැහැ ඔන්න දැන් උන්න තාංශය අඩු වෙන හින්දා නේ ඔව් මේක තමයි ප්‍රධානම कौर मत वीडन කවුරු මතද කියන්නේ වැඩි පිටණයක් කියදෙන්නේ අපි මෙහෙම ගමුකෝ අපි මෙහෙම ගමුකෝ ඔය දෙක ගමුකෝ කොළඹ නුවර එළිය කොහ බලන්න කවුරු මතද වැඩි පිටණයක් කියදෙන්නේ කියන්නකො කොළඹ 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 කිනා මත තමයි වැඩි පිටණයක් කියදෙන්නේ ඇයි අපේ ඔළුවට උඩින් ඉන්න වායු ප්‍රමාණය වැඩි වායු ස්කන්ධය වැඩි එතකොට එදෙන පීඩනය වැඩි තේරුණාද ජල වාෂ්පෙම ඝනීභවනය වෙලා නැහැ එච්චර එතකොට උෂ්ණත්වයත් වැඩි අතෙන්ට යනකොට හරි අතෙන්ට යනකොට වායු ප්‍රමාණය අඩුයි පීඩනය අඩුයි හරි එතකොට සිසිලසක් දැනෙන්නේ මේ අන්න එතෙන්දි වෙනවා පුතේ මේ කණ ඇතුලේ දිනනවා පුතේ ඕගොල්ලෝ භාෂාවෙන් සාමාන්‍ය භාෂාවෙන් කියනවා පුතේ කර්ණ පටා පටලේ කම්බෙරේ කම්බේ දෙන්නේ මේ කම්බරේ පැලෙන්න කියලා එහෙම කියන්නේ පුතේ තේරුණාද අපි නම් ළමයින්ට ගහන්න තියන්න හොදයි සමහරසලේම ගහනවලු පුතේ කන පැලෙන්නේ හරි හරි තේරුණාද එතකොට පුතේ මතක තියාගන්න ඒ කර්ණ පටා පටල ඊය ඩ්‍රම් එක දැන් එළිය පීඩනේ අඩු වෙනද මෙමෙ එළියට තල්ලු වෙනවා එළියට තල්ලු වෙනවා එළියට තල්ලු වෙනකොට අර කියන ඒවා හරියට ඇහින්නේ කන අගුල වැටෙනවා කියලා කියන්නේ ඒ වගේ තත්ත්වයක් නේද හරියට ඇහෙන්නේ නැහැ කියන්නේ මොකද්ද කියලා? ඒක මොකද්ද පොඩකින්? එහෙම මම මේ කියන්න. ඉස්සර කාලේ සිරිපාදෙම යන කට්ටිය ඒ தත්වේ වළක්වන්නේ මොනවා කෑව කිව්වද? අන්න හරි. අර අග්ගලකන් ඩෝම් පුතා කියලා එහෙම කියන්නේ නේද මුත්තේ? දැන් නම් ඉතින් එහෙම ප්‍රශ්නයක් නැහැ. මොනවා ගෙදයක් කෑවම මේ කන් අගුල වැටෙන එක නවතිනවද? ඈනු. ඔව් ඈනුමක් කැරියාමත් හරිනව මොනවා ගෙදයක් කෑවම හරියනවද? කනවද යක්? චුයින්ගම් කනවා. චුයින්ගම් කනවා. හරි. හරියද නේද අපි ලියමු ඔව් පීඩනේ වැඩි වෙද්දී උෂ්ම වේවා උෂ්ම ගන්න අමාරු ඇත්ත එවරස්ට් වලට ඒ වගේ තැනකට යනකොට එම් පුතේ මතක තියාගන්න ඒගොල්ලෝ ඔක්සිජන් සිලින්ඩර් අරගෙන යනවා පල්ලේ තියන ගස් පල්ලේ ගස් එතකොට අර එහි තියනවද ගස් වල ඒ වායු එන්න වායු ප්‍රමාණය අඩුයි ඉතින් එන අභ්‍යවකාශයට ගියාම යට ගස් වල තියනවනේ කියලා ඉන්න පුළුවන් එහෙම ඉන්න බෑ ප්ලේන් එක ඇතුලේ තියනවනේ පුතේ ප්ලේන් එක කියන්නේ සම්මුත පද්ධතියක් වැහිච්ච පද්ධතියක් නේද ඈ ප්ලේන් එක කියන්නේ සා ප්ලේන් එකේ දොරවල් එහෙම අරින්න බෑ බස් එකේ ෂටරේ කරනවා වගේ එහෙම අරින්න බෑ ඕගොල්ලෝ දැකලා තියෙනවා ෆිල්ම් වලේම මම මේ ඔන්න දැන් ඕගොල්ලෝ දන්න දෙයක් කියන්නේ කට්ටිය ෆිල්ම් එකෙන් බල්ලා තියෙනවනේ ප්ලේන් එක ඇතුලේ වෙඩි තියලා මොන වගේ දෙයක් වුණාම ඒ කොටස කැඩුණාට පස්සේ එතනින් ලොකු ඉලක්ක ඇදලා මිනිස්සුම එළියට ඇදලා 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 යනවා දැකලා තියෙනවද? මේකයි කියන්නේ. ගෑල් ළමයි නම් ඕවා දන්නේ. ඒගොල්ලෝ පොඩ්ඩක් පුතේ අර කොරියන් පඩංගුනේ බලන්නේ පුතේ. මෙලෝ රහක් නැති. කොරියන් කතානේ බලන්නේ. ඒවැ නෑ. තේරුණාද? පුතේ මතක තියාගන්න. ඔව්. ඒකයි කියන්නේ. ඒකට හේතුව වෙනම තියරි එකක්. බර්නූලි තියරි කියලා එකක් තියෙන බර්නූලි ප්‍රමේය. පුතේ සුලිසුලන් තත්ත්වයකදී සුලිසුලඟකදී ගෙදර දොරවල් ජනෙල් වහලා තියෙන්න ඕනේ අරලා තියෙන්න. අහයි. මට ලබන සතියේ උත්තරේ දෙනවා. excuse me sir. කොහෙලා? ලබන සතියේ ඔයාලා උත්තරේ දෙන්නේ නැහැ. මම ඒකේ තව ප්‍රතිරියක් කියන්න නැතුව තව කතාවක් කියන්න. ඒක හොයාගත්ත ප්‍රොෆෙසර් කෙනාම තමයි පුතේ බර්නූලි. බර්නූලි ප්‍රමේය, බර්නූලි තියරි එක ඒක. තේරුණාද? සුලි සුලඟක් වෙලාවකදී ගෙදර දොරවල් ජනෙල් ඇරලාද තියන්න ඕනේ වහලාද තියන්න වහලා දන්නේ නැහැ මන් දන්නේ නැහැ හිතලා කියන්නකො ලබන සතිය හරි නිය විද්‍යාත්මකව හිතලා කියන්න අහලා නෙමෙයි කාගෙන්ම විද්‍යාත්මකව හිතලා කියන්න හරි අපි ලියාගෙන ලියාගෙන යන්න නැත්තම් වෙලාව යනවා පොඩේ ඊපස්සේ යමු හරි
ලියමු දිනේ දාලා වායු ගෝලයේ ඔස්සේ ක්‍රමයෙන් ඉහළට යක්ම සමාව ලියුණා පොඩ්ඩක් අය කියන්න පුළුවන්ද වායු ගෝලයේ ඔස්සේ ඉහළට යක්ම වායු ගෝලයේ එහෙමනේ කිව්වේ वायु गोले से क्रमें नीलटे आत्मा मैं गोल किनो क्रमें किने क्या लगी अन्य पाल वायु गोले से क्रमें नीलटे आत्मा उन्नतांशे वैधिवन आत्रे द उन्नतांशे किने का मतलब नेता पाड़ में मूलमाई दिए पाड़ में मूलतीय उन्नतांशे क्रमें वैधिवन आत्रे ඊට ප්‍රතිලෝමව පුතේ ප්‍රතිලෝමව කියන වචනේ ගණන් වල දන්නවත් දන්නේ නැහැ යමක් වැඩි වෙනකොට වැඩි වෙනවනම් අනුලෝම අඩු වෙනකොට අඩු වෙනවනම් අනුලෝම යමක් වැඩි වෙනකොට අඩු වෙනවනම් ඒක ප්‍රතිලෝම ඊට ප්‍රතිලෝමව ආ පොඩක් කියන්න යාට මොකද පුතේ උෂ්ණත්වයේ ඉහළට යත්ම උෂ්ණත්වයේ ඉහළට යත්ම කියලා කිව්වද उष्णत्वापीडनय अडुवे කටියකින් පොඩි ලිමක් කරා මගේ YouTube channel එක subscribe කරන්න කියලා ප්‍රතිචාර දක්වපු සියලු දෙනාටම බෙහෙවින් ස්තුතියි බෙහෙවින්ම ස්තුතියි ඉස්සනම ආචාර්ය කරනවා හරි පුතේ සර් ඔව් ඔව් කියන්න පුතේ හරි හදිස්සියෙන් කියන්න උෂ්ණත්වය හා පීඩනය ක්‍රමයෙන් අඩු වෙන්නේ හරි ඊළඟ ප්‍රස්ථාරය අඳින්නත් පුළුවන් අලවන්නත් පුළුවන් බල කරන්නේ හැබැයි කරන්න ඕන කොහොමද බලන්න 33 පිටුවේ ප්‍රස්ථාර තියෙනවා හැබැයි අඳිනව නම් එමු යටින් තියෙන එකත් ලියන්න ඕන 13.5 රූපේ තියෙන්නේ වායු ගෝලයේ එක් එක් ස්තරවල උෂ්ණත්වය වෙනස් වන අයුරු පරිවර්ති ගෝලයේ ඉහළට යන්න යන ක්‍රමයෙන් උෂ්ණත්වය මොකද වෙන්නේ අඩු වෙනවා අඩුවලා ඉස්තර ගෝලයේදී තරමක් වැඩිලා මධ්‍ය ගෝලයේදී ආපුතේ දැන් මේක අඳින්න ඕනද සර් ඒක තමයි අහගෙන ඉන්නේ නැහැ අහගෙන ඉන්න එක්කෝ අඳින්න එක්කෝ අලවන්න කියලා කිව්වේ එක්කෝ අඳින්න එක්කෝ අලවන්න ඡායාරූපයක් ගන්න අඳිනවා නම් හැබැයි චිත්තට ප්‍රස්ථාරයක් ලෙසම අඳින්න ඕනේ හරි ලස්සනට ওই විදියටම මැනවින් හරි කියවනවා කවුද දන්නවද අවු නෑ කන්දනකල මහන්සියෙන් හරි කවුද දන්නවද කියන්නේ තැනින් තැන කියවන්නේ මේ කවුද මේ නම් වෙනස් කරන්න පුතේ තමන්ගේ නමින් නැති අය නම් වෙනස් කරන්න කවුද දන්නවද කියවන්නේ සිතික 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 ඉන්නවනේ කියන්න නෑ එයා නෑ ඉන්නවා කියන්නේ ඒකයි ප්‍රශ්න හරි රවිප්‍රිය 33 පිටුවේ පළවෙනි තිත කියවන්න තිත් දෙකක් තියෙනවා පළවෙනි තිත කියවන්න පරිවර්ති ගෝලයේ ඉහළට යන විට උෂ්ණත්වයේ ක්‍රමයෙන් අඩු වේ ඒ සිදු වෙන්නේ මෙසේ සූර්ය තාපය නිසා ගොඩබිම් හා මුහුදු රත් වේ එබැවින් ගොඩවීම අසල උෂ්ණත්වයේ වැඩි ය ගොඩවීම ඉහළට යන විට වාතයේ උෂ්ණත්වය ක්‍රමයෙන් ක්‍රමයට අඩුවේ හරි හරියට පුතේ නිකන් රත් වෙච්ච ගිනි ගොඩක් ගාවම දැන් ගිනි ගොඩ ගාවෙන් අපි යනකොට එන රස්නේනේ ගිනි ගොඩෙන් ඈතට යන්න මොකයිද පුතේ සීතල සීතලයි නෙමෙයි ඒකට කියන්න පුළුවන් රස්නේ මොකයි කියලා රස්නේ අඩුයි කියන්නේ ඕකට බලපාන සාධකය තමයි පුතේ විතාදා විතාදා කිව්වහම 10 වසර 11 වසර 10 වසර දන්නේ නැහැ sorry 11 වසර අයියලා කල ඉන්නවනම් දන්නවා විතාදා කියලා කියන්නේ
විශිෂ්ට තාප ධාරිතාවේ specific heat capacity කොහොමද අම්මාර වචන එන්නේ විදිහ විශිෂ්ට තාප ධාරිතාවය specific heat capacity විශිෂ්ට තාප ධාරිතාවේ වැඩි පුතේ මොහොතේ ඒක තාපය උරාගෙන එමින් උරා ගත්තත් ආයි පිට කරන්නේ තෙමීට ඉතින් ML එහෙම මේ ගොඩ බිම් මේ આવට තියෙනවා පුතේ මා රස්නයක් ලොකු රස්නයක් තියෙනවා තේරුණා ඔය ඕකෙම අනිත් පැත්තනේ පුතේ දැන් පෘථුවියට විශාල වශයෙන් බලපාලා දින ගැටලුකාරී තත්ත්ව ඇති කරලා තියෙන්නේ ගෝලීය උණුසුම කියන එක අහලා තියෙනවද ගෝලීය උණුසුම් ග්ලෝබල් වෝමින් කියන්නේ මේකට උණුසුම ග්ලෝබල් ගෝලීය උණුසුම වැඩි වෙන්න ලොකු ගැටලුදායක තත්ත්වයක් ඇති වෙනවා පුතේ ඒකෙන් ජෛව විවිධත්වයට හානි වෙනවා හිම කඳු ග්ලැසියර් වගේ දේවල් දිය වෙන. හිම කඳු ග්ලැසියර් වගේ දේවල් දිය වෙලා කොහෙටද එකතු වෙන්නේ ඒවා? මොකද? සාගරයට. මොකද? සාගරයේ මට්ටම එතකොට මොකද වෙන්නේ? වැඩි වෙනවා. ඒ විතරක් නෙමෙයි සාගර ජලයත් ප්‍රසාරණය වෙනවා. රත් වෙනවානේ. එතකොට පුතේ දූපත් වගේ දේවල් මොකද වෙන්නේ? ජලයෙන් යට වෙනවා. තේරුණාද? තව අවුරුදු 35ක් විතර ගිහිල්ලා බලන්නකො. තව අවුරුදු 35ක් විතර මම ජීවත් වෙන එකක් නැහැ. ඕගොල්ලෝ ඉඳී පුතේ. ඕගොල්ලෝ දැන් 12යි 13යි. 13 ගිනාය මම බීච් එක ගැන කිව්වා බීච් එක දිනා හරි එතකොටද ඒ ටිකක් යට වෙලා මොනවා හරි ඒක තමයි ඕගොල්ලෝ බලන්න පුළුවන් ඕක තමයි කියන්නේ පුතේ මතක තියාගන්න මේකට උණුසුම් වෙන එක එන්නේ නැවලක්වන්න ඕනේ ඇකි තර ඒකට සා ගස්සාවුත් හරිද ඈ ගස්සාවුත් හරිද ඇස පොඩි කි හරි පුතේ මේ පොඩ්ඩක් පන්තියේ හදිච්ච ගමන් මේ ගිනි කසය ගැනයි බෙන්ටෙන් ගැනයි මොකද්ද මහ ඌරක දවැන්තයයි මේ ඔන්න මොන මොනවාද මෙලෝ ටිකක් ගැන කතා කරන්න පුතේ හරි මං ගිනි කසයලු මහ ඌරක දවැන්තයලු මේ මොකද මේ මොනවාද පර්ණ මාළු පාංකාරයලු මොනවාද ඔන්න ඕම මේවා ටිකක් කියන්න පුතේ හරි ඔන්න ඕම මේවා තමයි කියන්නේ හරි කාටද අපි දෙන්නේ දැන් පිරිමි ළමයිමද අද දවසේ කියවුවේ පිරිමි ළමයිමද කියුවේ ගෑල් ළමයෙක්ට දෙමු දෙන්න අපි කියවන්න. මෙන්න රේස් හෑන්ඩ් දාලා. සෙතුමි. ඔමෙත්මා. සෙතුමි ඔමෙත්මා කියන්න පුතේ. හරි රේස් හෑන්ඩ් දැම්මම දෙන්නේ නැහැ. ඊළඟ තිත තග්ගාල. ඉස්තර ගෝලයේ ඉහළට යන විට උෂ්ණත්වය වැඩි වේ. එයට හේතුව වන්නේ ඉස්තර ගෝලයේ තුල ඇති ඕසෝන් ස්තරයේ ක්‍රියාකාරීත්වයයි ඔසෝන් ස්තරයේ මගින් සූර්යාගෙන් ලැබෙන ඛාර ජම්බුර කිරණ උරාගෙන රත් වීම නිසා ස්තර ගෝලයේ උෂ්ණත්වය වැඩි වේ. අන්නාරි ස්තර ගෝලයේ තියෙනවා පුතේ විශේෂ මේ තට්ටුවක්. විශේෂ තට්ටුවක් තියෙනවා. මොකක්ද ඒ විශේෂ තට්ටුව? ඔසෝන් ස්තරයේ අන්නාරි O3 පර්ෆියුමේකුත් තියෙනවා ඕසෝන් ස්තරය O3 තේරුණාද මේ ඕසෝන් ස්තරය මගින් මොකද වෙන්නේ ඒ අහිතකර පාර ජම්බුල කියන වැදිලා ආයි යනවා පුතේ මේ පරාවර්තන වෙනවා වළක්වනවා ඒව වැදිලා යම් ප්‍රමාණයක් රැඳෙන ඉන්න මේ ස්තරයේ පොඩ්ඩක් රත් වෙන ගතිය වැඩි හරි ස්තර ගෝල දැන් මතකයිද පිළිවෙල ටික අඩු ගානේ මේ ස්තර ටිකවත් පිළිවෙලින් මතකයිද ඔන්න මතකයි මොකද්ද ළඟින් ඇගේ ගෑවි ගෑවි තියෙන මොකද්ද මායි ගෝලය පරිවර්ති ගෝල ඊළඟට උඩින් තියන්නේ ස්තර ගෝලය ඔතන බලන්න නැතුව කියන්න ස්තර ගෝලය ඊළඟට මධ්‍ය ගෝලය ඊළඟට තාප ගෝලය රිසෝස්පිය නේද තාප ගෝලය ඊට පස්සේ බහිර් ගෝලය රිසෝස්පිය බහිර් ගෝලය නේද Tony Stark meets Thanos at the exosphere කියලා මං කිව්වේ කැම්පස් එකේදී මං එහෙම හදාගත්ත කියලා පාඩම් කරන්න අපිට. හරි. පුතේ මේ මට පොඩ්ඩක් කියන්න අමතක වුණා. මේ 13.1 වගුව මං ගහන්න ඉඳී කියන කිව්වේ නැද්ද?
කිව්වස නැත්තම් ෆොටෝකෝපි නෑ ඒ 13.1 වගුව නෙමෙයිනේ ඒ 13.5නේ කිව්වේ නෑ සර් ඔව් අනේ සමා වෙන්න ඉස්සෙල්ලා 13.1 වගුව ගහන්න ඉඩ තියන්න ඉස්සෙල්ලා හරියට බලන්න 13.1 වගුව ඉස්සෙල්ලා ගහන්න ඊට පස්සේ තමයි 13.5 ඔය දින 13.1 වගුව ඔය දින ගන්න ඉස්සෙල්ලා ඒක ඊට පස්සේ අර ප්‍රස්තාර ලියා ගන්න ටක් ගාල මඩ පොඩි අතපසු වීමක් වුණා සමා වෙන්න ආ ඔගොල්ලේ 13.7ද වගුව हरिद දෙවෙනි දේත් කියවුවා ඊළඟ ඡේදයේ එක සැරේ එකිනෙට කියවන්න දෙන්න බෑ භාගෙ භාගෙ දෙන්න මගේ තියෙන්නේ පුතේ එක අමතර දැනුමක් විදියට ඕගොල්ලෝ කොහොමද තියෙන්නේ ඊළඟට අමතර දැනුමක් තියෙන්නේ හරි අසිත කියවනවද කොහමද පාඩම කියවනකොට කියවන්නේ නැහැ කවදාවත් කියවනවද අද අදත් ප්‍රතිදාර නැහැ හොඳයි किरुन क्या नबुते अमतर दरु में बाग या मध्य गोले ये लट्टे आने बीटा उष्णते आडुए इटे हेतु सूर्य शक्ति उरागन्ना ओसुन वायु गुमाने मिहिता आडुवी माय वायु गोले आडु में उष्णते वार्ता वाने मध्य गोले ये लट्टे प्रदेशे मिहि उष्णते रीना සෙල්සියස් අංශක ඍණ 90 පමණ වේ. මෙම මෙම උෂ්ණත්වය හරි හරි නුවන් කියන්නේ එතනින්ද? අයියෙන් කියන්න ඕනේ. බාගෙන ඉන්නේ. උෂ්ණත්වය පෘථිවියේ සීතල වැඩිම ප්‍රදේශයේ වන ඇන්ටාර්කිකාව උෂ්ණත්වයටද වඩා අඩුය. මෙම ප්‍රදේශයේ ඇති වායු අංශ මගින් සූර්ය ශක්තිය අධික ලෙස උරා ගැනීම ඊට හේතුවක්. ताप गोले इधर लटे आने उठते हैं और तातुष्णत्य वड़ी वे बाहर गोले लगावे निकलते ताप तातुष्णत्य वड़ी वे बाहर गोले क्या नहीं लिए में वाले ये पत्र यानि यान उष्णत्य तावत वड़ी ना अभी काट लगावे नहीं पुते अभी काट देंगे ना लगावे इरट लगावे ना वाले पुते इरट लगावे ना उड़ी रास्ते वड़ी इरे इरट लगावे थी रास्ते वड़ी है इरट समान वचने में दान वाली थी ने ईर्ष्यावे हिनावे नहीं थी अरे ईर्ष्यावे ගාලිනා වෙන ඉරිසියාවෙන් පුතේ ඒ ඉරිසියාවෙන් නාවේ නෑ සීස හැමදාම මියක් සරගෙන මොකද කියන්නේ සුරයා ලගාවට එදෙන්න ඉන්න කොහේ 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 ඒ අපි වීරවරු වීරවරු ඔව් කියලා නෑ දැන් බල්ලෙක් එලෝගෙන ඇවිල්ලා මෙතන ඇවිල්ලා තව පොඩ්ඩක් මේ හાર્ට් ඇටැක් එදෙනවා බල්ලෙක් එලෝගෙන ඇවිල්ලා දෙයි හරි මේ අපි ලියමු ඔය දැන් අන්තිමට එතකොට මම මගේ අර වර්ධන නිවැරදි කරගත්තා වගුව ගහන්න ඉඳ තියන්න කිව්වා ප්‍රස්තාරේ අඳින්න හෝ అలවන්න වගුව නම් ලියන්න පුතේ ඒක අතින් ලියන්න තියන්නේ නෑ ඒක මෙච්චර අමාරු දෙයක් නෙමෙයිනේ ප්‍රස්තාරේ හරි ඉතින් හරි චිත්‍රය කියාවෙම අඩුවයි ඉන්නවා අඳින්න පුළුවන් නම් හොඳයි පොඩි නෝට් එකක් ලියන්න වායු ගෝලයේ එක් එක් ස්තරවලදී වායු සාමාන්‍ය පාටි වායු ගෝලයේ එක් එක් ස්තරවලදී වායුගෝලයේ එක් එක් ස්තරවලදී උෂ්ණත්වය වෙනස් වන්නේ විවිධ හේතුන් නිසා වෙනි පුතේ අර තිත් දෙක තියෙනව නේද ඒ දෙක ලියන්න ඉඩ තියන්න
සිද්දක ලියන්න. වෙන පාඩකින් තමයි ලියන්න ඕනේ. වෙන පාඩකින් ලියන්න ඕන. उष्णते हरी पुते අමතර දනුමත් ලියන්න ඉඩ තියන වෙන පාඩකින් අමතර දනුමත් ලියන්න ඉඩ තියන වෙන පාඩකින් හරි මේ තව කාරණාවක් තියෙනවා කියන්නේ දැන් ඊළඟ ඒකේදී නම් ලකුණු ගන්න ඉඳ වෙලා වඩුවෙන ඉඳ මේකෙදි කියන්නේ මම ලබන සතියේ ඉඳන් කල්පනා කරා තවත් අටව මාර වෙනකම් උගන්නන්න තමයි प्रश्न ඒක පුතේ අපේ අංග කියන්නේ සෙලවෙන මනසට එහෙම එකක් නෑ. එතකොට අපිට මේ කොනික් වහරිද? ඔව්. මේ කොහොමද අපිට දැනෙන්නේ? ඒ පුතේ ස්නායු පද්ධතිය මගේ. ස්නායු සමායෝජනය. ලබන අවුරුද්ද ඉගෙන ගන්නවා. බය වෙන්න එපා. බය වෙන්න එපා. ස්නායුක සමායෝජනය. හරි. තව 11 අවස්ථාවදී හොඳටම ඉගෙන ගන්නවා. හරි. පුතේ 13.2 පාඩමේ ඊළඟ අනුමාත්‍රිකාව ලියන්න මොකද අනුමාත්‍රිකාව? हरी त्रिशुंत ए उड़ती है ना कोटा से निकाल क्यों करने आना वागुट उड़ी थी ना कोटा से पृथ्वी है ही केला दिया ने क्या ना बनाना पुते पृथ्वी है जीवन तो वड़ा ना वैसे का कना वायु गोली इस तरह बनुए परिवर्ती गोले यही अड़ंगु आते सांगित्य दाहतुनाई दशम देखवा गुए हाँ दाहतुनाई दशम आटे रूपे वटप्रस्तार එතකොට මේ කට්ටියට හිතනවා නම් මේ වායු ගෝලයේ තනි දෙයකින් මොකකින් හරි ඇදලා තියෙන්නේ කියලා නෑ. එහෙම ඇදලා නෑ පුතේ. තේරුණාද? මේක වායු වර්ග ගොඩාක් එකතු වෙලා ඇදිච්ච මිශ්‍රණයක්. තේරුණාද? එතකොට දැන් මාර වැඩේ ඉන්නේ. ඔක්සිජන් විතරක් නාය ඇතුළට පෙරල යන නාය කෑ මොනවාරි හයි කරලා දිනවද පුතේ? මම මේ නිකන් අහන්නේ. ඔක්සිජන් නේ වැදගත් නේ දැන් මේ පාඩම ඉගෙන ගත්තානේ. කොහොමද ඔක්සිජන් ගන්න එකට? उष्ण पद्धति उष्म पिटकोटे නෑ නෑ අභ්‍යන්තරයේ හැදෙනේම එළියට එන්නේ එතකොට ඒ ටිකයි හැදිච්ච ඒවායි එළියට එන්නේ තේරුණාද ඇයි අතුරට ගිය කාබන් ඩයොක්සයිඩ් ටිකත් එළියට එන්නේ තව හැදෙන්නේ දැන් ඔන්න ඕක තමයි ඔය සිගරට් එහෙම බොනකොට වෙන්නේ ගැටලු කාබන් මොනොක්සයිඩ් තියෙනවනේ පුතේ කාබන් මොනොක්සයිඩ් දැන් ඇතුරට ගියාම එයා රුධිර සෛලවල තියෙන හිමොග්ලොබින් එක බැඳෙනවා අල්ල ගන්නව අතාරින්නේ එතකොට තමයි සිගරට් බොන අයට එහෙම පුතේ අසාමාන්‍ය කැස්ස තත්ත්වයක් ඇති වෙන්නේ කැස්ස තත්ත්වයක් අසාමාන්‍ය කැස්ස අධික වෙහෙසකර සහිත කැස්ස තත්ත්වයක් ඇති වෙන්නේ ඒක තමයි
බලමු 34 පිටුවේ තියෙනවා තව වගුවක් ලස්සන නයිට්‍රජන් කොච්චරක් තියෙනවලු පුතේ ඕ ඉරිගානේ වට එනවා 78 ඔක්සිජන් කොච්චරක් තියෙනවලු 120.9 පහයි අරිගාන ඔබට නැති 121යි අනිත් ඔක්කොම දේවල් ටික කොච්චරයිද 101යි කාබන් ඩයොක්සයිඩ් ඕනනම් මතක තියාගන්න 0.03ක් එහෙම නැත්නම් 0.04ක් වගේ ප්‍රමාණයක් තමයි තියෙන්නේ හරි යට තියෙන මොන ප්‍රස්තාරයක්ද වට ප්‍රස්තාරය අපි ලියමුද මාතෘකාව ලියලාද තියෙන්නේ वायुगोल स्तरय वन्ने वायुगोले स्तरय वन्ने परिवर्ती गोले आए परिवर्ती गोले आए मैया परिवर्ती गोले आए मैया मैं वायु वर्ग गणनाव का वायु वर्ग गणनाव का मुकद्दम बुद्धि वायु वर्ग गणनाव का एकतुवकी एकतु आपने तेरने हरे विनाडी दें हरे विनाडी वाले नाइट्रोजन वायु टायर वर्ल्ट मे सार दिंदे शाख नाइट्रोजन तीरक असंट गहा उलग गया नाइट्रोजन उलग गया ऑक्सीजन नाइट्रोजन कार्बन डाइऑक्साइड हाइड्रोजन आगन में दिया तुमने तुम पकड़ा थी ये नहीं कि ओको मूलन जा रही शेड्यूल और नाइट्रोजन वितर का विंकल ना दिया कहाँ नो हर वागो लसन तक कहाँ निड दिया वागो कहाँ नो ने पेंसिल है अतुले देख पता क्या मतलब पार्ट देखी लिया ने बोलो कालिम वागो आते हैं वो या වට ප්‍රස්ථාරය නම් අඳින්න බැරි වෙයි නේද පුතේ යමක් දත්වල තියෙන විදිහටම අඳින්න බෑනේ පුතේ නේද මොකද කියන්නේ ෆොටෝකොපි පුළුවන් වගේද පුළුවන් වගේ බෑ කියලා මම නම් හිතනවා බෑ ෂේ බෑ අමොත පුළුවන් තමයි ඩක්සේ රවුමක් ඇඳලා පුතේ මොකද කරන්නේ ඒකට කකුල් හතරක් දාලා මේසයක් කරලා රෙද්දක් දාලා මල් පෝච්චියක් උඩින් තියපන් හා මේ චමෝට්ට විසු ගන්න චමෝට්ට විසු ගන්න හරි එහෙනම් වට ප්‍රස්ථාරයේ అలවන්න ඉඩ තිබ්බා ලස්සන්ට అలවන්න ඉඩ තිබ්බා හරිද දැන් එතකොට අපිට ලියන පොත් දෙකක් තියෙනවා ඒ ලියන පොත් දෙකෙන් අනිත් පොතේ වැඩ කටයුතු තමයි අපි ඊළඟට කරන්නේ අපි අලුත් පාඩමක් පටන් ගන්නවා නේද අපි දැන් කට්ටියගේ මකමැත්තක් නැහැ කියලා මට තේරුණා ඒ අලුත් පාඩමට අපිට ලොකු පාඩම් ප්‍රමාණයක් කරන්න දිනවා පුතේ මේ zoom ඉඳ පරක්කුයි වැඩේ zoom නොවුන නම් ඉතින් කිසි ප්‍රශ්නයක් නැහැ teams නෙවෙයි physical පන්තිය හිටියන teams කරත් ඔච්චර තමයි physical පන්තිය හිටියන මට භෞතික ඕගොල්ලෝ පන්තිය ඇවිල්ලා හිටියන මේ වෙනකොට තව පාඩමක් දෙකක් වගේ තමයි ඉතුරු වෙන්නේ ගෙන්නන්න බෑ තාමත් මේ තියෙන වාතාවරණය ඇට සතිය දෙපාරක් තියන්න මට වෙලාවක් ඕන ඈ පුතේ ඊළඟට කරන් 17 වෙනි පාඩමද 17 ඔව් ආහාර වල ඇති පෝෂක ආහාර වල ඇති පෝෂක හරි ඔව් වාඩ බදාද පුළුවන් නේද මට දැන් හරි
बोर्ड इंग्लिश मीडियम හරි ඉංග්‍රීසි මීඩියම් ක්ලාස් බෝඩ් එකේ දාලා නැහැ අම්මෝ පොයිට ඉස්සෙන්නේ කරන්න 14 වෙනි එක නේද ආ පුතේ පොයිට සිල් ගන්නක් තියෙනවා ඊළඟට මේක කරන්න 14 වෙනි එක 17 කරන්නේ 17 කරන්නේ සිල් ගන්නක් තියෙන පොයිට අමාර කතා නේ කියන්නේ පුතේ මල් ලින්ක් එකක් එවන්න